මං සල්ලි ටික. ටටා බයි. කන්ටෙන්ට් ඉවරයි. ඔව් කන්ටෙන්ට් ඉවරයි. 2022 ඔගේ බර්ත්ඩේ එකට අපි අරන් දීපු ජග. මේ කොටුව. මේ කොටුව බලපන්, කොටුව පොඩි. ලෙග්ස් කරාම කොහෙද රිදෙන්නේ මේ? අත් එක. හරි ජෝක්. අපි අලුත් සෙල්ලමක් කරන්න හදන්නේ අද. හැමදාම ජිම් ව්ලොග්ස් කරන නිසා. ඕකේ. අපි අද අලුත් වැඩක් කරන්න හදන්නේ. අපි මේ සල්ලි ටික හම්බ වුණොත් මම ෆෝන් එකක් ගන්නවා. 5000 කුඩ පහලට 5000 කුඩ පහලට. නෑ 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 නෑ. වීඩියෝ එකට පේන්න තියපන් බලන්න. ආ මේ 5000 කොළයක් තියෙනවා. කොළ දෙකක් තියෙනවා. කරන්න තියෙන්නේ උඹට දෙනවා ටිෂු එකක්. අහගන්න. ටිෂු එක භාවිතා කරන මෙහෙම ගන්න නැතුව මේක අත් දෙකෙන් හරි මෙහෙම හරි මෙහෙම අරගෙන මෙතනින් තියන්න තියෙන්නේ. මෙතනින් තියෙන ඔක්කොම සල්ලි උඹේ. ඕකේ. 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 එහෙනම් පටන් ගන්නකෝ. මේ කොටුව ඇතුළට වැටෙනවා. කොටුව ඔව් කොටුව එළියට වැටුනොත් එහෙම ඒක අයින් කරනවා. නෑ 150ක් ඇතුළේ නෑ නෑ නෑ. කොටුවේ එළිය ගෑවිලා තියෙන ඔක්කොම එළියට දාන්න. යා ආයෙ ගාන්න ගාන්න කොටුව ಹುච්ච වෙන හොඩි නේ. ඔව් 100ක් වුණා සල්ලි දෙන්න බැහැ මෙතන. මගේ ජොකත් බං පින් හිටවල. ඔබ ජොය ගෙනෙන් පස්සේ පොඩ්ඩක් බලන්න. පලයන් තියපන්. මේක තින් ගන්න එක චාන්ස් එකයි දෙන්නේ. ආ පොඩ්ඩක් ඉඳ ආ මතක වුණා මතක වුණා ටයිමර් එකක් දාන්න ඕනේ පොඩ්ඩක් ඉඳ. ඕකේ. පටන් ගත්තා. මං සල්ලි අතින් අල්ලන්න බැහැ. බෑ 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 අතින් අල්ලන්න බෑ. එහෙම බෑ. ඉස්සරහ යන්න බෑ. ඉස්සෙල්ලා ගන්න ඕනේ. තව 28යි. තව තප්පර 30යි දෙන්නේ. අඩු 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 අඩු. අව්. දැන් තව හදාපන්. මේ මේක හරි නෑ නෑ වෙන එක. කොහොමද? ආ හරි හරි. ඒ ආයේ ආ ඒක අයින් කරපන්. ඒක ආයේ නෑ උඹට. ඒ 1000 ඩිස්මිස්. මේ වෙන විදියක් කියමු මේක දැන් ක්‍රමයෙන් දැනගත්තා. ඒක දෙන්න නෑ. ඕකේ හෙට උදේ බස් එකටත් ගොඩ. 5050ක් එකතු වෙලා තියෙනවා. තව තප්පර 3යි 2යි 1යි 0යි. පලයන්. නෑ බලන්න. විනාඩියයි. මං කරන්නේ. 5050ක් උඹේ. උඹට පීසා කන්න පුළුවන්. පලයන්. පීසා ගන්නවා. මේ මගේ ඉයර්බඩ්ස් වල. ඕකේ. Game start. මුන් ඔක්කොම ටෙක්නොලොජි ඉගෙන. එළියට වැටුනොත් ඔකේ. ආ අඩු අඩු. පපුව රිදෙනවා වගේ පාර. ඒ අර උඹ දෙන්න දෙන්න එන්න පුළුවන් එක මට අදහස් දක්වන්න. ළඟට ඇවිල්ලා උඹට කරදර කරපන්. පිඹින්න බැහැ නේද? පිඹින්න පිඹ්බත් කමක් නෑ. එතකොට කරන්න බෑ. නැත්නම් යකෝ සටපට ගාලා ගන්නවනේ. ආ තව තප්පර 13යි 12යි 10යි 9යි 8යි 7යි 500 අයින් කරපන් 500 අයින් කරපන් 5 4 3 2 1 0. කමක් නෑ 2100යි මගේ. 2100යි. දැන් වැඩිම දින එකට ඉතින් සල්ලි දෙන්නේ. එලා පටන් ගන්න. Game start. ආ ආ ආ ආ ආ තා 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 තව තව දාපන් තව දාගන්න තව දාගන්න ආ තව තව දාගන්න දාපන් ඔය ටික ආයේ. ආයෙ දාපන් ඒකට. මූ බලපන් අත යටින් දාන්න. ආ පටන් ගනිමු. මු. ආ විනාඩියක් දෙන්න. ඕකේ. 1 2 3 ගෝ. මේ උඹේ අතේ සල්ලි ගෑවුනොත් එහෙම මේ ටිෂු එක නෑ නැමිලා අලුත් ටිෂු එක. ඒ ඒව කරන්න දෙයක් නෑ. සවලක් වගේ යන්න. අර ඩස්ට්බින් එකේ. ආ ආ ආ ඔය මොකද? අතේ ගෑවුනොත් එහෙම ඔක්කොම නැති වෙන ඔබට. ඒක නෑ බල්ලු. ඒ හරක්. අර රුපියල් 100 කොළ ටික කරගන්න ඔය ඉතින් අමාරු වෙන්න. අර ලොකු කොළ ඔක්කොම ඇතුලට දැම්මා බං. ආ මොකද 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 කරන්නේ? ආ අහෝ බෑ ඔව්. බෑ නිකන්. ඒත් එකක් අතට තව තප්පර 15යි. උඹට ඉතින් ඒව රුපියල් 100ක්වත් ගන්න බැරි වෙන්නේ. කොළ 5000ක් ගන්න යන්නේ. 4 3 2. Okay 1 2 3. Game start. පිඹපන් පිඹපන්. 1 2 3. පිඹින්න. ඒ එහෙම නවන්න බෑ යකෝ. දිග අරින්න බෑ කිව්වේ නවන්න බෑ කිව්වේ නෑ. අන්ති තියෙන්නේ යකෝ මේ ඉතින් දැන් එහෙම බෑ කිව්වද කවුරු? ඒත් ගන්න බෑ කියලා. ඒ 100 ගණන් ඉතින් කමක් නෑ. 100 100 තමයි 5000 දෙන්නේ. මට 5000 ඕනේ. ආ දිග අරින්න බෑ නේ දැන් ආයි දිග අරින්න බෑ. හරි. නෑ නෑ නෑ. තව තප්පර 18යි. අනේ නෑ. ආ ආ ආ ආ අනවශ්‍ය තොරතුරක්. ආ ආ ආ ආ වෙලා වෙලා ඉවරයි වෙලා ඉවරයි. දැන් අද දවසේ වාසනාවන්තයා මම..